ඉතින් කොහොමද ඔයාලට මං හිතනවා ඔයගොල්ලෝ හැමෝම හොඳින් ඉන්නවා ඇති කියලා. ඔන්න අදත් මම පොඩි රස්තියාදුවක යන්නේ සිටි එකට. සිඩ්නි සිටි එකට. හැබැයි අද නම් යන්නේ තනියම නෙමෙයි හස්බන්ඩ් එක්ක. මොකද ටිකක් රෑ වෙලානේ. ඉතින් බලමු අපි කොහෙද යන්නේ කියලා. රැඳිලා ඉන්නකෝ බලන්න. ඉතින් මේ සෙනසුරාදා දවසක රෑ මම හිතන්නේ 8ට විතර ඇති අපි ගෙදර ඉඳලා ඔන්න සිටි එකට ආවා ට්‍රේන් එකේ. මොකද සිටි එකට යනකොට ට්‍රේන් එකේ යනවා නම් ලේසි. ඉතින් එහෙම නැත්නම් ඔයගොල්ලෝ ඩ්‍රයිව් කරනවා නම් ඩ්‍රයිව් කරන්න පුළුවන්. නමුත් ඉතින් පාකින් හොයාගන්න අමාරුයි. ඊට පස්සේ ඒ වගේම හැම තැනම රෙඩ් ලයිට් කැමරාස්, ස්පීඩ් කැමරාස් ඒ නිසා ඉතින් ගොඩ දෙනෙක් සිටි එකට එලවන්න කැමති නෑ. ඉතින් ඔෆිෂියල් වැඩකට ගියොත් මිසක් සාමාන්‍යයෙන් එලවනවා අඩුයි. ඉතින් ඔයගලන්ට ලේසියෙන්ම පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් අරගෙන සිටි එකට යන්න පුළුවන්. ඉතින් සෙනසුරාදා හවසක නිසා රැයක නිසා දැන් ඔයගලන්ට පේනවා ටිකක් සෑහෙන සෙනග ඉන්නවා. මොකද මේ ෆෙස්ටිව් සීසන් එකනේ. ඒ නිසා හැම සෙනසුරාදාම මේ දවස්වල සිඩ්නි සිටි එකේ ඩාර්ලින් හාබර් කියන තැන ෆයර්වර්ක්ස් තියෙනවා. ඉතින් අපි මේ ෆස්ට් ටයිම් මේ වෙන දවසක යන්නේ. කියන්නේ අපි 31st night එක සැරයක් ගියා ෆයර්වර්ක්ස් බලන්න. නමුත් මේ ෆස්ට් ටයිම් මමයි හස්බන්ඩ් විතරයි ගියේ. ඉතින් දැන් අපේ දුවයි පුතයි ලොකුයිනේ. ඒගොල්ලෝ ඉතින් දැන් ඉස්සර වගේ අපිත් එක්ක ගමන් බිමන් යන්න එනවා අඩුයි. ඉතින් ඒ නිසා අපිට තනියම ඉතින් අපේ ගමන් බිමන් යන්න පුළුවන්. ඉස්සර වගේ නෙමෙයි, නිදහසක් තියෙනවා. ඉතින් අපි පුංචි විවේකයක් ගන්න තමයි යන්නේ. ඔයගලන් පේනවා සෙනඟ ගොඩාක් යනවා. මේ හැමෝම මේ ඇවිදගෙන යන්නේ ඩාර්ලින් හාබර් එක පැත්තට. ඉතින් මේ දවස්වල පුංචි අයට, වැඩිහිටි අයට හැමෝටම විනෝද වෙන්න දේවල් සිඩ්නි සිටි එකේ තියෙනවා. සිඩ්නි විතරක් නෙමෙයි, ප්‍රධාන නගර හැම එකම වගේ මේ විදිහට ෆෙස්ටිව් වයිබ් එකක් තමයි තියෙන්නේ. ක්‍රිස්මස් එකට, නිව් ඉයර් එකට ඉතින් හැම සිටි එකම වගේ මේ වගේ හැඩ වෙලා ඒ වගේම එක එක ඇක්ටිවිටීස් තියෙනවා. ඉතින් අනිත් එක මට ඔයගලන්ට කියන්න ඕනේ මම එක ගෲප් එකක දැක්කා කියලා තියෙනවා. මේ කවුද කිව්වලු හවස 5න් පස්සේ සිඩ්නි සිටි එක ඇක්ටිව් නැහැ කියලා, ඉන්ඇක්ටිව් කියලා. එහෙම එකක් නෑ. මට විශේෂයෙන් ඒ නිසාත් ඔයගලන්ට මේක පෙන්වන්න ඕන වුණා. ඉතින් හවස 5න් පස්සේ කියන්නේ ගොඩක් අය වැඩ ඇරිලත් යන වෙලාව. ඉතින් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් තියෙනවා. එහෙම දෙයක් නෑ. සිඩ්නි සිටි එක කියන්නේ හරිම ලයිව් සිටි එකක්. හැබැයි ඉතින් ගොඩාක් රෑ වෙලා, ඒ කියන්නේ රෑ 12ට එකට දෙකර නම් ඉතින් චුට්ටක් විතර කට්ටිය අඩුයි. ට්‍රාන්ස්පෝර්ට් උත් ටිකක් විතර අඩු වෙන්න පුළුවන් ෆ්‍රීකවන්සි එක. ඉතින් එදා හරීම රස්නේ දවසක් අපිට. දැන් සමයකනේ සෑහෙන්න දාඩිය දදා හිටියේ රෑ වුණාට හරිම රස්නේ. නමුත් මෙතන මේ ටිකක් වෝටර් ෆ්‍රන්ට් එක නිසා පොඩ්ඩක් විතර සීතලක් තිබුණා. ඒ කියන්නේ සීතල හොළඟක් තිබුණා. ඔන්න ඉතින් හරියට 9ටම පටන් ගත්තා ෆයර්වර්ක්ස්. හැම සෙනසුරාදාම රෑ 9ට තමයි තියෙන්නේ ඩාර්ලින් හාබර් එකේ. ඉතින් ඕගලන්ට බබාලත් එක්ක යන්න පුළුවන් හැම සෙනසුරාදාම. මං හිතන්නේ මේ ෆෙස්ටිව් සීසන් එකේ විතරයි අවුරුදු පුරාවටම තියෙනවද කියලා මට ෂුවර් නෑ. ඔයගොල්ලෝ නිකන් සර්ච් කරලා බැලුවොතින් හොයාගන්න පුළුවන්. ඉතින් අනිත් එක තමයි මට මේ වෙලාවේ ඔරිජිනල් සවුන්ඩ්ස් දාන්න විදිහක් තිබුණේ නැහැ. දාන්න විදිහක් නැහැ. මොකද ඒ වෙලාවේ ලොකු මියුසික් එකක් ගියා ෆයර්වර්ක්ස් උත් එක්කම. ඉතින් මියුසික් වෙන අයගේව ප්ලේ වෙනකොට වීඩියෝ එක ඔයගොල්ලෝ දන්නවනේ කොපිරයිට් ක්ලේම්ස් වදිනවා කියලා. ඉතින් එතකොට මට ටිකක් කරදරයි ওই ප්‍රශ්න. ඉතින් ඒ නිසා තමයි මට ඒ වෙලාවේ ෆයර්වර්ක්ස් වල ඔරිජිනල් සවුන්ඩ්ස් මට මේ වීඩියෝ එකේ දාන්න විදිහක් නැත්තේ. ඉතින් මම හිතන්නේ විනාඩි 6-7ක් වගේ එක දිගට ෆයර්වර්ක්ස් තිබුණා. සෙනඟ පිරීලා හිටියා. ඉතින් සමහර අය බිම වාඩි වෙලා හිටියා, ඉස්සරහට වෙලා හිටගෙන හිටියා. ඉතින් ඔයගොල්ලන්ට ප්ලේස් එකක් හොයාගන්න බැරි කමක් නැහැ. මොකද 31st night fireworks වගේ නෙමෙයි. මේකට එහෙමම සෙනඟක් නැහැ. නමුත් සෙනඟ සෑහෙන්න හිටියා. මොකද සමහර අයට 31st එන්න බැරි අය මේ fireworks බලන්න එනවා සෙනසුරාදාට Saturday night 9ට එක.
ඉතින් ඕගොල්ලෝ අලුතෙන් සිඩ්නි වලට ආපු අය නම් ඕගොල්ලන්ගේ ෆස්ට් ඩිසෙම්බර් ඒ කියන්නේ 31st night එක මේක නම් එහෙම නැත්නම් ෆස්ට් ක්‍රිස්මස් එක මේ ඕස්ට්‍රේලියාවේ මේ ක්‍රිස්මස් එක නම් මේ ෆෙස්ටිව් සීසන් එකේ ඔයගලන්ට ෆැමිලි එකත් එක්ක ඇවිල්ලා මේ වගේ එන්ජොයි කරන්න පුළුවන්. ගොඩාක් රෙස්ටොරන්ට්ස් තියෙනවා ආවට පාර දෙපැත්තේ ඔය ඩාර්ලින් හාබර් එක ආවට හැම තැනම රෙස්ටොරන්ට්ස් තියෙනවා. ඒ වගේම ෆාස්ට් ෆුඩ් අවුට්ලට්ස් තියෙනවා. ඔයගලන්ට ඩ්‍රින්ක්ස් ගන්න පුළුවන් අයිස්ක්‍රීම් මේ වගේ ඉතින් ගොඩාක් ඇක්ටිවිටීස් තියෙනවා වගේම කන්න බොන්න තැනුත් තියෙනවා. ඉතින් ඒ නිසා ඔයගලන්ට හොඳට එන්ජොයි කරන්න පුළුවන් මේ දවස්වල. ඒ නැත්තත් සිඩ්නි සිටි එක කියන්නේ ගොඩාක් ක්‍රවුඩඩ් තැනක්. වීක් ඩේස් වලත් මං සමහර ඔයාලට ඔයගලන්ට වීඩියෝස් ගෙනල්ලා තිනවා. තව ඉදිරියට එන්නත් තියෙනවා. ඉතින් සිඩ්නි කියන්නේ එහෙම පාළු නගරයක් නෙමෙයි. නමුත් මට ඔයගලන්ට අනිත් දේ කියන්න ඕනේ සිඩ්නි සිටි එක එහෙම වුණාට සමහර විට ඈතට වෙන්න සබර්බ්ස් දැන් අපි ඉන්න සබර්බ් එකට අපිට ට්‍රේන් එකේ යන්න මං හිතන්නේ අපිට ට්‍රේන් දෙකකට මාරු වෙන්න පුළුවන්. මාරු වෙන්න ඕනේ. තනි ට්‍රේන් එකේ යනවා නම් ටිකක් වෙලා යනවා. විනාඩි 45කට වැඩි යනවා සිටි එකට යන්න. ට්‍රේන් එකේ ඩ්‍රයිව් කරනවා නම් එච්චර වෙලා යන්නේ නැහැ. ඉතින් සමහර ඈතින් තියෙන සබර්බ්ස් වල සමහරලාට රැට චුට්ටක් පාළු ගතියක් තියෙනවා. ඒ කියන්නේ පාරවල් වල වැඩි කවුරුත් නැහැ. මේ දවස්වල නම් ඉතින් ටිකක් සෙනග ගැවසෙනවා ෆෙස්ටිව් සීසන් එකේ ඉඳන්. මොකද ක්‍රිස්මස් ඩෙකොරේෂන්ස් බලන්න යනවා පාරවල් වල. නේබර්හුඩ් එකේ මම ඔයගලන් එක්කගෙන යන්න වෙලාවක වීඩියෝ එකක් කරන්නම් ගිහිල්ලා. මොකද අපේ ගෙවල් පැත්තේ ගොඩක් ඩෙකොරේෂන්ස් එහෙම තියෙනවා. අපේ ගෙදර නම් කිසි දෙයක් කෙරෙන්නේ නැහැ. ඉතින් ළමයි ලොකු නිසා. හැබැයි මේ සැරේ අපි පුතාලා ගෙදර තමයි ක්‍රිස්මස් සෙලිබ්‍රේට් කරන්න යන්නේ ඉන්නේ ගිය අවුරුද්දේ වගේ. ඉතින් ඒ නිසා ඔයගලන්ට මම කියන්න ඕනේ එහෙම පාළු සිටි එකක් නෙමෙයි සිඩ්නි කියන්නේ. ඉතින් ඔයගලන්ට එන්ජොයි කරන්න පුළුවන්. හරිම ඒ කියන්නේ හරිම ලයිව් සිටි එකක්. ටිකක් රෑ වෙනකල් වුණත් ඔයගලන්ට ඇවිදින්න කරන්න පුළුවන්. බය වෙන්න දෙයක් නැහැ. ගොඩාක් රෑ වෙලා ඉතින් තනියෙන් යන එක චුට්ටක් ඉතින් පරිස්සම් වෙන්න ඕනේ දෙයක්. නමුත් පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් තියෙනවා. ගොඩක් රෑ වෙනකල් ඉතින් ඔයගොල්ලෝ බැරි වෙලාවකත් ලංකාවේ ඉඳලා මේ කියන්නේ ෆ්ලයිට් එක ඇවිල්ලා ඉන්ටර්නැෂනල් එයාපෝට් එකෙන් බහැලා ඔයගොල්ලෝ කොහේ හරි රීජනල් පැත්තකට යනවා නම් ට්‍රේන්ස් ටිකක් සමහරලාට ගොඩාක් රෑ වෙලා ෆ්‍රීකවන්සි එක අඩු වෙන්න පුළුවන්. නිතර ට්‍රේන්ස් නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට ට්‍රේන් ටයිම් ටේබල් එක බලලා එන්න පුළුවන්. ඉතින් ඒ වගේ ට්‍රේන්ස් අරගෙන යන්න පුළුවන් රීජනල් පැතිවලට යන අයට. එහෙම නැත්නම් පොඩ්ඩක් එළි වෙනකල් එයාපෝට් එකට වෙලා ඉඳලා පොඩ්ඩක් එළි වුණාට පස්සේ පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් එකක් අරන් යන්න පුළුවන්. මෙහි පබ්ලික් ට්‍රාන්ස්පෝර්ට් ගන්න එක එහෙම අමාරු දෙයක් නෙමෙයි. ඉතින් අනිත් එක ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ ඉඳලා එතනින්ම ට්‍රේන් ලයින් එක තියෙනවා. ඉතින් ඒ නිසා හරිම කන්වීනියන්ට්. ඔයගලන් බය වෙන්න දෙයක්වත් නැහැ. එහෙම ලොකුට කරදර වෙන්න දෙයක්වත් නැහැ. එකම දේ ඔයගලන් ලගේජස් අරන් යනවා නම් චුට්ටක් විතර ඉතින් අමාරුයි. ගොඩක් ලගේජස් ගෙනියනවා නම්. ඉතින් ඕගොල්ලෝ ඒ ගැනත් හිතලා බලන්න. එහෙම පාළු නගරයක් නන් නෙමෙයි සිඩ්නි සිටි එක කියන්නේ. ඉතින් ඒ වගේම ඕගොල්ලන්ට දැන් ඕගොල්ලෝ වීකෙන්ඩ්ස් වල එනවා නම් පොඩ්ඩක් විතර සමහරලාට ට්‍රේන්ස් ටයිම් ටේබල් එක පොඩ්ඩක් වෙනස් වෙනවා. ට්‍රේන් නිතර නැහැ. ඒ වගේම ගොඩක් ලාට ට්‍රේන්ස් හැම ට්‍රේන් ස්ටේෂන් එකෙම නවත්ත යන ස්ලෝ ට්‍රේන්ස් තියෙන්නේ. නමුත් ට්‍රේන්ස් තියෙනවා. දැන් අපි එදා 7ට ගෙදරින් ගියේ. අපි 8 වෙනකොට සිඩ්නි සිටි එකට ගියා. ඊට පස්සේ අපිට රෑ ආපහු 10යි ගානට අපි ට්‍රේන් එකට නැග්ගේ. ට්‍රේන්ස් තිබුණා. ඉතින් සෙනගත් හිටියා ඒ වගේම. ඒ නිසා බය වෙන්න දෙයක් නැහැ. ඔයගොල්ලෝ තනියෙන් වුණත් එහාට මෙහාට යනවා නම්. නමුත් ගොඩාක් රෑ වෙලා ඉතින් ටිකක් ප්‍රවේශමින් යන්න ඕන විශේෂයෙන් ගෑනු ළමයි නම්. ඉතින් ඒ ගැනත් ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න. විශේෂයෙන් සිඩ්නි සිටි එක කොච්චර සෙනග ගැවසෙන තැනක වුණත් සමහරවල්ලාට පාළු තැන් තියෙන්න පුළුවන්. ඉතින් ඒ ගැනත් ඔයගොල්ලෝ හිතලා බලන්න. ඉතින් දැන් ෆයර්වර්ක්ස් ඉවර වෙලා ඔන්න දැන් අපි ආපහු යනවා ගෙදර යන්න. ඊට ඉස්සෙල්ලා අපි ඩිනර් ගත්තේ නෑනේ. ඉතින් 7ටනේ ගෙදරින් ගියේ. ඉතින් ඒ නිසා අපි ජැපනිස් රෙස්ටොරන්ට් එකකට ගියා. ඒ පාරෙම තිබිච්ච අපේ රෑ කෑම ගන්න.
ඉතින් අපි හිතුවා රාමෙන් කනවා කියලා. ඒ නිසා ඉතින් ඔන්න ඕඩර් කරා. මම නම් ඕඩර් කරේ මෙන්න මේ ක්‍රිස්පි පෝක් එක. ඒක නම් එච්චර ස්පයිසි නැහැ. හැබැයි හස්බන්ඩ් ඕඩර් කරේ එක නම් එයා මම හිතන්නේ බීෆ් ඕඩර් කරේ. එයාගේ එක නම් ස්පයිසි. ඒ මදිවට එයා තව චිලි ෆ්ලේක්ස් උත් ඉල්ලගෙන තවත් වැඩිපුර ස්පයිසි කරගෙන තමයි කෑවේ. ඉතින් දැන් ඔන්න අපි ආපහු යන්න ට්‍රේන් එක ගන්න මියුසියම් ට්‍රේන් ස්ටේෂන් එකට ආවා. ඔයගලන් ඩාර්ලින් හබ් වලට ළඟම මියුසියම් ට්‍රේන් ස්ටේෂන් එක. එතනින් බහලා යන්නත් පුළුවන්. ටවුන් හෝල් වලිනුත් බහින්න පුළුවන් කියලා තමයි කිව්වේ. ඉතින් ඔයගලන්ට පේනවා නේද අර බයිසිකල් දෙකක් තල්ලු කරන් යනවා. ඒ මං හිතන්නේ ස්ටුඩන්ට්ස්ලා දෙන්නෙක් ඒගොල්ලන්ගේ Uber ඩිලිවරි කරලා ආපහු ගෙදර යනවා. ඉතින් හස්බන්ඩ් පොඩ්ඩක් ඒගොල්ලොත් එක්ක කතා කරා. එයාට ඉතින් හරි දුක හිතුණා පොඩි ළමයිනේ. ඔන්න ඉතින් අපේ ට්‍රේන් එකත් එනවා. මං හිතන්නේ ඔයගොල්ලෝ මේ ට්‍රේන් එහෙම දැකලා තියෙනවා කලින් වීඩියෝස් වල. අද වීඩියෝ එක බැලුවටත් ගොඩාක් ස්තුතියි. ඒ වගේම ඔයගලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් මේ වීඩියෝ එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම නිවාඩු කාලේ අපි බ්‍රිස්බේන් යන්න ඉන්නේ. ඉතින් ට්‍රැවල් වීඩියෝස් ගොඩක් ඉස්සරහට එන්න තියෙනවා. ඒ වගේම තව වීඩියෝස් තියෙනවා මම ෂූට් කරපුවා තාම එඩිට් කරගන්න බැරුව ගියා. ඉතින් ඒවත් ඉක්මනින් අරන් එන්නම් පුළුවන් වෙලාවට දන්නවනේ. ඉතින් මම ටිකක් කාර්ය බහුලයි. ඉතින් එහෙමනම් රැඳිලා ඉන්න. ඉතින් එහෙනම් අද වීඩියෝ එක බැලුවටත් ගොඩාක් ස්තුතියි. ඔයගොල්ලන් මේ හොලිඩේ එකේ එහෙම යනවා නම් පරිස්සමෙන් යන්න. ඉතින් එහෙනම් ආයේ හම්බ වෙන්න එනකල් බයි.